ආ ඇඩ් බලන්න බලන්න බලන්න, කිසි ප්‍රශ්නයක් නෑ, කිසිදු ප්‍රශ්නයක් නෑ. ඇඩ් එකක් බලන්නේ. ඇඩ් එකක් බලද්දි ඔයාගේ හිත නිරෝගී වෙනවා. 6 T 6 4ට 4 6ට 4 4ට 4 2ට 2. දැන් කෝ 6ට 4 ආවා, 4ට 4. අරු විතරයි මදි. බිල්ලා. හලෝ. පණි ඇඳුම හරි ලස්සනයි මල්ලි. ඒකනේ බං මේ බනි ඇඳුමක් දාගෙන ඉන්නේ ඇයි බං මං? අම්මට. කැන්සල් වෙලාම ගියා. චිත්ත ෂෙයා කරපන්, ෂෙයා කරපන්, ෂෙයා කරපන්, ෂෙයා කරපන්. කොහොමද? දීපන් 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 දීපන්. එලකිරි. අම්මට. මෝ ඩීමන් අති කතා කරන්න නැතුව එළවලා දාමු ඈ. කතා කරන්න නැත්නම් හලෝ, කතා කරන්න නැත්නම් යන්නේ, කතා කරන්න නැත්නම් යන්නේ. කතා කරන්න නැත්නම්? මයික් එක හරිනේ. ආ සුපිරි සුපිරි සුපිරි. හෙලෝ. හරි ඇහෙනවනේ. මයික් එක හරිනේ. හරි හරි සුපිරි. බිල හෙල්ප් එකක්. ආ බිල ඕ ස්කිල් ටික මාරු කරගන්න. ඔය බලාපන්කෝ ඉතින්. බිල අගෝස්තු 10න් පස්සේ VPN දාලා කනෙක්ට් මේ VPN දාලවත් මචං ෆ්‍රී ෆයර් ගහන්න බෑ අගෝස්තු 10න් පස්සේ. අගෝස්තු 10න් පස්සේ ඔයාලා මේ ගේම් එකක් මචං අපි හදලා තියෙනවා ෆ්‍රී ෆයර් ලයිට් කියලා ගේම් එකක් තියෙනවා මචං. ඒක ඔයාලා මාරු වෙන්න. ඒක මචං රජෙන් අනුර කුමාරයි මායි තමා මචං එකතු වෙලා හදලා තියෙන්නේ. ඒ කියන්නේ අපේ ජනාධිපතිතුමායි හිතවත් ජනාධිපතිතුමායි මායි එකතු වෙලා ගේම් එකක් හදලා තියෙනවා. ඒකේ කැරක්ටර් එක විදිහට මචං ඔයාලට තියෙන සුපිරිම කැරක්ටර් එක බිල්ලා කැරක්ටර් එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ මේකෙදි ඒත් එක්කම බොට්ම එනිමියා විදිහට අපි දීලා තියෙනවා. එක එක ස්ට්‍රීමර්ස් ලව දාලා තියෙනවා. ඒත් එක්කම අර නිකන් අර මෝඩ එනිමියෙක් විදිහට අපි දාලා තියෙනවා. ගේමින් විත් සෙනු දාලා තියෙනවා. ඒ සෙනුව දාලා තියෙනවා ඔයාලා දන්නවා ඇති. ඌව දාලා තියෙනවා මෝඩ එනිමියෙක්ට. ඊට පස්සේ ඒකේ තියෙනවානේ මචං අර මේ මොනවද ඒකේ ඒකේ මෙහෙමයි. දැන් මේ දැන් මේ ගේම් එකේ වගේ ඒම් එකේ එහෙම ඇඟට යන්නේ නෑ. ඒක ඔයාලා ලස්සනට ගහන්න ඕන. හරි. ඒත් එක මචං ඒකේ අර වාහන වල ඉඟිල්ල මේ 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 වාහන වල හැම හැප්පුණොත් එහෙම මැරෙනවා. හරි. එහෙම නිකන් අර මේ ඇත්ත විදිහට හදලා තියෙන්නේ. හරි. ඒක ලස්සනට ගහන්න පුළුවන්. ඒක එමියුලේටර් දාගෙන ෆෝන් එකේ එහෙම ලස්සනට ගහන්න පුළුවන්. හරි. ඒත් එකම මේ ඔයාලා මචං ඔය කැලේ එහෙම තනියම යන්න බෑ. එකපාරම නිකන් කොළු කාරයෝ ඇවිල්ලා උඹලට අකේ පුරින්න එනවා. ඒ කියන්නේ ඒකට දාලා තියෙන්නේ මේට්ටු. හරිද? උඹලා මචං ඔය කැලේ එහෙම යද්දි ස්කොඩ් එකත් එක්ක පලයව්. නැත්තම් ඇවිල්ලා මොකද කරන්නේ? ඉතින් මේට ඇවිල්ලා හූච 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 ගාලා ගායි. ඊට පස්සේ මචං උඹලට වේගෙන් දුවන්න බෑ. හිමීට තමයි කොරග ගහ තමයි ඇවිදින්න වෙන්නේ. හරි. ආ ඉතින් ආයේ සෙල්ලම් නෑනේ. අරකා මචං ආයේ දන්නවනේ ඉතින් හනුමා වගේ තමයි. ඉතින් ආයේ එක්කවරම ඇරලා දායි. ඒකින්ද ඉතින් ඒ වගේ මචං ඔය කැලවල් මැදින් යද්දීම ස්කොඩ් එක පිටින් තමයි යන්න ඕනේ. නැත්තම් තනියම ගියොත් ඔන්න ඔයාගේ පුක බලා ගන්න තමයි වෙන්නේ. හරි. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා ගේම් එක රැක් කරලා. ඊට පස්සේ තව තියෙනවා ඔයාලට ඒක තියෙනවා. ඊට පස්සේ තව මොනවද ඕනේ? තව එන්න ගොඩක් දේවල් තියෙනවා. ඒකේ ඔයාලා ඒ ගේම් එක ගැහුවොත් ඔයාලට ආසයිද? ඒ අපේ අම්මෝ සුපිරි ගේම් කියන්නේ ඒවා තමයි ඈ. ආයේ මේ ඇත්තෝ බන්නනවා T4D එකට දාලා තියෙනවා T4D. ඒ කාලේ නම් ඒ කියන්නේ ඒකට අපි සුපිරි පුහුණුවක් ලබා දීලා තියෙන්නේ. තව ඒක පන්සලක් ඒවත් තියෙන ඒවටත් ඔය සමහර ස්ට්‍රීමර්ස් වල දාලා තියෙනවා. ඊට පස්සේ අපි එක එක දේවල් එකට දාලා තියෙනවා. ඉතින් ඔයාලා බලාපොරොත්තු වෙන්න පුළුවන් ගේම් එක ඇත්තටම ලස්සන ගේම් එකක්. ඒත් රාජධානි තියෙන රාජධානියට මචං එක් එක්ටවත් ඇතුළු වෙන්න බෑ. ඉස්සරහින් තියෙන එන්න සේනාවක් දාලා තියෙන ඒවට ගහන්නත් බෑ. ඒ උන්ගේ HP 50000යි උඹලගේ HP 1යි. හරිද? එතෙන්ට ගියොත් ඒකින්ද ඒකේ තමයි මම ඉන්නේ. මාව බලන්න කාටවත් බෑ. ඒ කියන්නේ මම අවසර දෙන්නේ මචං ලස්සන කෑලි ඉන්නවා නම් කෙලින් මචං වොයිස් චෙක් කරලා ගන්න ඇතුළට. එච්චරයි. එතනින් පස්සේ යන් තප්පුවට දාලා ඒක වරක් දර දර ගහනවා. ඒකල පොඩි එකෙක් එක්ක එළියට දානවා. එච්චරයි මචං මාස 10ක් තියන්නේ නෑ. දවස් දෙකකින් වැඩ ඉවරයි බූ. ලස්සන කෑලි ඉන්නවා නම් ගොළු වුණත් කමක් නෑ. එහෙම තමයි මචං අපි වැඩේ ඔක්කොම ලස්සනට ලයින් කරලා තියෙන්නේ. ඒත් එක්කම ඉස්සුරුවාට මචං වෙනම එකක් දාලා තියෙනවා මේ වෙනම ලයින් එකක් උඩ ගහලා දීලා තියෙනවා. උට කෙල්ලෝ කොල්ලෝ ඔක්කොම මචං දාලා දීලා තියෙනවා. පුක සුදු නම් ඔක්කොම මේ මූණ රෙද්දකින් වහලා දීලා තියෙනවා උට. අන්න දැක්කනේ මෙහෙට ඉන්නවා. මෙහෙට ගේම් එක ගැන කියලා දීලා තියෙනවා අපි.